Hello friends, welcome back to another gameplay videos. හරි බං, ඉතින් එළම කියලා අද මොකක්ද දන්නව කරන්න දැන්? අද ග්‍රැනි කියන ගේම් එකට මං අද මොඩ් පැක් එකක් දාන්න යන්නේ. ඒක MB 80ක් විතර වෙන්නේ. මොඩ් ෆයිල් එකක්ම තියෙනවා. ඒක ඔයාලා ඩවුන්ලෝඩ් කරන දේ තමයි අද මං කියලා දෙන්න යන්නේ. මේකට තව ඇප් එකකුත් ඕනේ ZRG කියලා. ඒ ඔයා ලින්ක් එක මං ඔක්කොම ඩිස්ක්‍රිප්ෂන් එකේ හරි කමෙන්ට් සෙක්ෂන් එකේ හරි පින් කරලා තියන්නම්. මොනේ අපි මේ ෆයිල් එක ගන්න ඕන. ඔයා දැන් අර කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා තියෙන ලින්ක් එක එකපාරක් ටච් කරාට පස්සේ මේ වගේ වෙබ්සයිට් එකකට එයි. ඒක උඩ මේ ෆයිල් එක උඩ එකපාරක් ටච් කරාට පස්සේ මෙහෙම යයි. ඒක සමහර වෙලාවට ඔටෝ ඩවුන්ලෝඩ් වෙයි. ඩවුන්ලෝඩ් වුනේ නැත්තම් ආයෙ එකපාරක් ඔබලා හරි ඩවුන්ලෝඩ් කරගන්න. ඊට පස්සේ ඩීටේල්ස් වලට ගියාට පස්සේ මෙතන මේකට මේවා වෙනවා. MB 86යි ගාණක් තමයි මේවා වෙන්නේ. ඊට පස්සේ ඒක එනකම් පොඩ්ඩක් ඉඳලා A few moments later. හරි දැන් මෙතන ඉඳන් මේක ඩවුන්ලෝඩ් වුණාට පස්සේ මෙතනින් මේක ඉන්ස්ටෝල් කරන්න යන්නේ නෑ. ඒක ඕනේ තව ZRG කියලා ඇප් එකක්. මේක Play Store එකේ තියෙනවා. මෙතන ZRG කියලා සර්ච් කරලා පස්සේ මේ තියෙන ඇප් එක මේක මිලියන 1යි ගාණක් ඩවුන්ලෝඩ් තියෙනවා. ඒ කියන්නේ මේක හොඳම APK file එකක්. මම මේක ඉන්ස්ටෝල් කරලා තියෙන හින්දා ආයෙ ඉන්ස්ටෝල් කරන්න ඕනේ නෑ. එහෙනම් මම දැන් කෙලින්ම ඕපන් දෙනවා. ඕපන් දුන්නාට පස්සේ මෙතන ඩවුන්ලෝඩ්ස් කියලා ෆයිල් වගයක් තියෙනවා. මෙතනින් දැන් හොයාගන්න ඕනේ මේ මං අර ගේම් ඒවා වැඩක් නෑ. මෙතනින් අපි දැන් හොයාගන්න ඕනි ග්‍රැනි එකේ අර මේ තියෙන මෙතන එක්ස්ට්‍රැක්ට් හියර් කියලා දෙන්න ඕනි. දැන් මෙතන ඉල්ලන පාස්වර්ඩ් එක හරිද? ඒකට ගහ ගන්න ඕනි. මේ සෝව් එක දෙන්නම්. බිංදු දෙකයි වැරදුනා. බිංදු දෙකයි එක දෙක තුන හතර. මේක තමයි පාස්වර්ඩ් එක. මතක නැත්තම් ආයෙ බලලා හරි මොකක් කර කරගන්න. ඊට පස්සේ ඕකේ දෙන්න ඕනි. ඊට පස්සේ මේක ෆිල් වෙනකන් ඉන්න ඕනි. ඊට පස්සේ තව APK file එකක් වගේ මුළු ගේම් එක වෙනවා. එතනින් ඒක ඉන්ස්ටෝල් දෙන්න ඕනි. මෙතන මේ APK file තියෙන්නේ ඒවා වැඩක් නෑ. මෙතනින් ඉන්ස්ටෝල් දෙන්න ඕනි. හදලා ඒවා හදලා ZRG එක ගත්තොත් මුලටම ඒක හදන්නත් ඕනි. මෙතන ඉන්ස්ටෝල් දෙන්න මුලින්ම. දුන්නාට පස්සේ මේක ෆිල් වෙනවා. අපි දෙයක් කියන්න තමයි දුර. ඔයා තාමත් මගේ වීඩියෝ එක සබ්ස්ක්‍රයිබ් කරලා නැද්ද? මොනවද බං ඔය නිකන් තියෙන එකනේ. ලයික් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් එකක් දෙන්න. හෙල්ප් එකක් දෙන්න. ඊට පස්සේ මෙතනින්ම ඕපන් එක දෙන්න. දුන්නාට පස්සේ ගේම් එක කරනවා. මේ ලෝගෝ එක තමයි ෆයිල් එක. පේනවනේ ඔයාලට. හරි. මම මේ ෆයිල් එක ගැන විස්තර කරන්න යන්නේ නෑ දැන්. ෆයිල් එකට මම වෙනම වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්නම්. මෙතන මේක දෙන්න. ඊට පස්සේ ප්ලේ දීලා මෙතන නෝමල් ඒවා ඔයාලා හදාගන්න දන්නවනේ. මං දැන් මේක ප්ලේ කරන්න යන්නේ නෑ. මොකද මේ ඊළඟ වීඩියෝ එකෙන් මම මේකේ ෆයිල් ගැන කියලා දෙනවා. කියලා දෙන වීඩියෝ එකට සම්බන්ධ වෙන්න. එහෙනම් තව වීඩියෝ එකකින් හමු වෙමු. Goodbye friends.